ගල්පාත. ඔව් කියන්න ගලීනා. මට ඔයාව අද හවසට මීට් වෙන්න පුළුවන්ද? මට දෙයක් ඔයාට කියන්න තියෙනවා. හරි මගේ පැටියෝ. අපි අද හවස මීට් වෙමු. මට සමා වෙන්න ගල්පාත. මට ඔයාව මීට් වෙන්න ඕනේ කිව්වේ අපි මේ සම්බන්ධේ නවත්තමු කියන්න. මගෙන් ඔයාට වැරැද්දක් වුණෙත් නෑ. කියන්න ගලීනා. මගෙන් ඔයාට වුණ අඩුපාඩුව මොකද්ද? මගේ පපුවේ හිලක් ගල්පාත. ඒක නිසා මාව ඔයාට ගැලපෙන්නේ නෑ. අපි මේක නවත්තමු. මම හිතනවා ඔයා ආදරෙන් මගේ කරේ දාපු මාලේ අයෙ ඉල්ලන්නේ නැති වෙයි කියලා. ඇයි මටම මෙහෙම වෙන්නේ? හැමදාම හරියයි කියලා හිතුවට හැමදාම වරදිනවා. හැලෝ ගැලරිනෝ, ඔන්න මං මජන්කාරයව අයින් කරලම දැම්මා. දැන් ඉඳන් මං ඔයාගේ පැටියෝ. ඔයා අර මජන්කාරයව අයින් කරලා දාපු එක හොඳයි ගලීනා. දැන් ඔයාටයි මටයි නිදහසේ ජීවත් වෙන්න පුළුවන්. අර ඉන්නේ ගලීනා නේද වෙන එකෙක් එක්ක? මට පපුවේ හිලක් කියලා බොරු කිව්වේ එතකොට මූ එක්ක යන්න. හරි එහෙනම් ගලීනා තමුසේ මාව රැවට්ටුවා. මං තමුන්ලා දෙන්නගෙන්ම පලි අරගන්නම් බලාගමු.